සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ ටිකක් වෙනස් විදිහේ මාතෘකාවක් ගැන. ඒ තමයි කොහොමද ටෙක්ස්ට් එකක් වීඩියෝ එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියන එක ගැන. ඉතින් සාමාන්‍ය මගේ channel එකේ කරන්නේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධ වීඩියෝස්. ඉතින් ස්පොන්සර් කෙනෙක් තමයි මට කිව්වේ මෙන්න මේ වීඩියෝ එක කරන්න කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට මොකක් හරි වැදගත්කමක් තියේවි කියලා. ඉතින් ඒ හින්දාම තමයි මම මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් ටෙක්ස්ට් එකක් කොහොමද වීඩියෝ එකක් බවට කන්වර්ට් කරගන්නේ කියන එක ගැන කතා කරද්දී උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඔයාලක මොකක් හරි ටෙක්ස්ට් එකක් තියෙනවා නම් මොකක් හරි ඔයාලා ලියපු ස්ක්‍රිප්ට් එකක් තියෙනවා වෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි ඔයා කියපු පොතක ටෙක්ස්ට් එකක් තියෙනවා වෙන්න පුළුවන්. PDF එකක් විදිහට. ඒ වගේ ඔයා මොකක් හරි දෙයක් ගැන ස්ටෝරි එකක් හරි ස්ක්‍රිප්ට් එකක් හරි ලා තියෙනවා නම් ඔයාට අන්නේ ස්ක්‍රිප්ට් එක වීඩියෝ බවට කන්වර්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දේ කරන්න පොඩි software එකක් තමයි අපිට ඕනේ වෙන්නේ. ඉතින් මේක AI software එකක්. ඉතින් මේ software එක තමයි iMy phone ලගේ Novi AI කියන software එක. ඉතින් මේ software එක ගන්න පුළුවන් link එක මම පහළ description එකේ දාලා තියෙනවා. අන්න එතනින් ගිහලා ඔයාලට මෙන්න මේ software එක download කරගන්න පුළුවන්. ඉතින් අපිට මේකේ ඕනම platform එකකට ගැලපෙන විදිහට videos හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ software එක අපිට Mac වලට ඒ වගේම Windows වලට Android වලට පවා දාගන්න පුළුවන්. ඉතින් අපි මෙතෙන්දි මේක install කරන්න යන්නේ PC එකට හින්දා මම මෙතෙන්දි Windows කියන එක තෝරලා මෙන්න මේ try it free කියන option එක තෝරනවා. ඉතින් අන්නේ click කරාට පස්සේ මෙන්න මේ software එක අපේ PC එකට download වෙනවා. download වුණාට පස්සේ පොඩි දේ කරන්න තියෙන්නේ අපිට මේ software එක open කරගන්න ඕනේ. ඊට පස්සේ install කරගන්න තමයි ඕනේ. ඉතින් මෙතෙන්දි install වෙන්නේ internet වලින්. ඉතින් software එක install කරගත්තට පස්සේ අපිට පේන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඇත්තටම ලස්සන interface එකක් තියෙනවා මෙන්න මේ software එකේ. ඒ වගේම මතක් කරගන්න ඕනේ මෙන්න මේ software එක අපි download කරගත්ත ගමන්ම අපි මුලින්ම කරන්න ඕනේ ඔයාලට පෙනෙති උඩ තියෙන profile icon එකක් අන්න ඒකට ගිහිල්ලා මේ software එකට register වෙන්න ඕනේ. ඉතින් register වෙන ලොකු දෙයක් කරන්න නැහැ. අපිට click කරාට පස්සේ අපේ account එකට ගිහිල්ලා ඔයාලට කැමති නම් email එකක් හෝ password එකක් දීලා account එකක් හදාගන්න පුළුවන්. නැත්නම් ඔයාලට Google හරි Facebook හරි Apple ID එකකින් හරි පුළුවන් ඔයාලට මෙන්න මේ software එකට register වෙන්න. ඉතින් මේකට register වෙන්න කියන්නේ ඔයා මොකක් හරි මේ software එකේ package එකක් හරි membership එකක් හරි ගත්තොත් එහම ඔයාලට එතකොට තමයි access කරන්න පුළුවන් මේ software එකෙන් අන්න ඒ ගත්ත packages එහෙම. ඉතින් ඉස්සරහට වැඩ කරන් යන්න ඕන හින්දා අනිවාර්යයෙන්ම මේක ගිහිල්ලා account එකක් හදාගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මේක අපි වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට පේන ඇති වෙන මෙතන තියෙන story creation කියලා බටන් එකත් අන්න එක click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තැනක් පේනවා. ඉතින් මෙතෙන්දී ඔයාගේ script එක paste කරගන්න ඕනේ. ඉතින් මම ChatGPT වලින් script එකක් අරන් තියෙනවා බල්ලෙක්ගේ කතන්දරයක් ගැන. අන්නේ script එක තියෙනවා මම ඒක copy කරගෙන මෙතෙන්ට paste කරනවා. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ අහනවා මේ story එක හැදෙන්න ඕනේ මොන type එකෙන්ද කියලා. ඒ කියන්නේ narration style එකෙන්ද, children's ලගේ එකක්ද, fantasy novel එකක්ද, මේ වගේ ඔයාගේ ස්ටෝරි එකට ගැලපෙන ඔප්ෂන් එක මෙතෙන්දි තෝරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ අහනවා ඔයාගේ වීඩියෝ එක හැදෙන්න ඕනේ මොන ස්ටයිල් එකෙන්ද කියලා. ඒ කියන්නේ අපි ළමයින්ට හදනවා නම් මෙන්න මේ children's කියන එක දාගන්න පුළුවන්. ඒ වගේම අපේ මේ වීඩියෝ එක හැදෙන්න ඕනේ type එක තමයි මෙතෙන්දී යන්නේ. ඉතින් ඔයාලට මෙතනින් කැමති type එකක් තෝරගන්න පුළුවන්. මොකේද රූප ලස්සනට තියෙන්නේ කියලා ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපිට මේකට sound එකක් දාගන්නත් පුළුවන්. ඒ කියන්නේ AI voice එකම මෙතනින් අපිට ගන්න පුළුවන්. ඉතින් මතක් කරන්න ඕනේ මේ software එකේ අපිට English ඒ වගේ languages කීපයක් බලා ගන්න පුළුවන්. හැබැයි සිංහල නම් නැහැ. ඒ වගේම අපිට මෙතෙන්දී AI voices කිහිපයකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි අපිට ඊට පස්සේ අහනවා මේගොල්ලෝ මේ වීඩියෝ එක හැදෙන්න ඕනේ මොන resolution එකෙන්ද කියලා. ඉතින් මෙතෙන්දී 16:9 ඒ වගේම 1:1 ratio එක ඒ වගේම ගොඩක් ratio මෙතෙන්දී තියෙන. ඉතින් මෙතෙන්දී TikTok එකට, FB එකට, YouTube එකට, Instagram එකට මේ හැම එකටම ගැලපෙන විදිහේ වීඩියෝ එකක් හදාගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ continue කියන බටන් එක click කරන්න තමයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතෙන්දී file name එක දෙන්න ඕනේ. මොකක් හරි file name එකක් වා දෙන්න. ඊට පස්සේ ඔයගේ computer එකේ කොහෙටද මේක save වෙන්න ඕනේ කියලා අහනවා. ඉතින් ඒක කරාට පස්සේ අපේ මෙන්න මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම generate වෙලා ඉවර වෙනවා. ඉතින් generate වුණාට පස්සේ අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ මෙතෙන් තියෙනවා. ඉතින් ඔයාලට චුට්ටක් මේක play කරන්න පෙන්නන්නම්. Had a faithful dog named Sultan who was very old and had lost all his. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. subtitle පවා වැටෙනවා. ඉතින් මතක් කරගන්න ඕනේ මේක අපිට subtitle වෙනස් කරගන්න පුළුවන් කොහොමද දෙන්න ඕනේ කියලා වීඩියෝ එක හදද්දිම ඕනනම් ආයෙත් පෙන්නොත් එහෙම මෙන්න මේ screen settings කියනවල ඔයාලට පේන ඇති මෙන්න මෙතන තියෙනවා subtitle settings කියලා. ඉතින් මෙතෙන්දී කැමති size එකකින් අපිට subtitle දාගන්න පුළුවන්. ඕනනම් subtitle ඕන නැත්නම් off කරගන්නත් පුළුවන්. ඉතින් ඒක වා කැමැත්ත නොතම කරගන්න ඕනේ. ඉතින් ඇත්තටම වීඩියෝ අවුට්පුට් එකේ වරදක් නැහැ. ඉතින් හැබැයි මේකේ වීඩියෝස් ගොඩක් දුරට තියෙන්නේ ස්ලයිඩ් ෂෝ විදිහට. ඒ කියන්නේ ෆොටෝ එකක් තමයි ඇනිමේෂන් එකක් වැටලා ෆොටෝ මාරු වෙවි තමයි මේ වීඩියෝ එක හැදිලා තියෙන්නේ. ඉතින් ඒ වගේම සබ්ටයිටල් ටික වැටලා තියෙන. හැබැයි අපි මෙතන දාපු ස්ක්‍රිප්ට් එකට රිලේටඩ් විදිහට මේගොල්ලෝ වීඩියෝ එක හදලා තියෙනවා. ඉතින් මම මේකෙන් හදන වීඩියෝස් වලට YouTube දාන්න කියන රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේ වීඩියෝ ස්ලයිඩ් ෂෝ ඒ වගේම තමයි AI voice තියෙන්නේ.
ඒ වගේම මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම හදන්නේ software එකකින් අපේ කිසිම මහන්සියක් නැහැ. ඉතින් ඒ හින්දා මම රෙකමන්ඩ් කරන්නේ මේ හදන වීඩියෝස් YouTube දාන්න කියලා. විශේෂයෙන්ම මොනිටයිසේෂන් ගන්න ඉන්න කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයා සාමාන්‍යයෙන් නිකන් විනෝද වගේ channel එකක් කරන් ඉන්නවා නම් මේ වීඩියෝස් දාලා වට අවුලක් නැහැ. හැබැයි සාමාන්‍ය YouTube එකෙන් අපේ කිසිම මහන්සියක් නැතුව නිකම්ම AI වලින් ජෙනරේට් කරන වීඩියෝස් ඔටෝමේටඩ් කියලා අයින් කරනවා. ඉතින් ඒ හින්දා මම රෙකමන්ඩ් කරන්නේ නැහැ මේ AI එකෙන් හදන වීඩියෝස් YouTube දාන්න කියලා. ඉතින් අනිත් platform වල නම් අවුලක් නැහැ. Facebook, Instagram වගේ ඒ platform වල දැම්මට ප්‍රශ්නයක් නැහැ. සල්ලි හොයන්න බලාපොරොත්තු වෙන මේ වීඩියෝස් හදන්න එපා. මොකද ඒක කරගන්න අමාරුයි. ඉතින් ඔයාම තමයි දැනගන්න ඕනේ මේ software එකෙන් ඔයාලට මොකක්ද ගන්න පුළුවන් වැඩේ කියලා. ඒ වගේම තමයි ඔයා හිතන්න ඔයාලට කිසිම idea එකක් නැහැ මෙන්න මේ software එකේ වීඩියෝ එකක් හදාගන්න. ඒ කියන්නේ script එකකුත් නැහැ මුකුත් නැහැ. ඉතින් එහෙම අවස්ථාවක ඔයාලට පුළුවන් මොකක් හරි ඔයා හිතන්න ඔයාලට හදාගන්න ඕනේ කතන්දරයක් කවුරු හරි සතෙක් ගැන කියලා. ඉතින් අපි උදාහරණයක් විදිහට කලින් dog නේ අපි ගත්තේ dog කියලා type කරමු. dog කියලා type කළා මෙන්න මෙතන තියෙනවාට පේන ඇති click here to let AI help you write stories කියලා. මෙන්න මේක click කරන්න තියෙන්නේ. click කරපු ගමන්ම මේගොල්ලෝ ලස්සන story එකක් ලියලා දෙනවා. ඉතින් මේ story ලියලා දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් අර මං කලින් කියලා දුන්න විදිහටම වීඩියෝ එක හදාගන්න පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් chat GPT එකට ගිහිල්ලා කරගන්න ඕනේ අපිට මෙතනින් කෙලින්ම කරගන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තටම හොඳයි. ඉතින් ඒ වගේම තමයි මේ software එකේ තියෙන තවත් feature එකක් තමයි මේ software එකේ වලට පේන ඇති තියෙනවා article rewriting කියලා. ඉතින් මේකෙන් කරන්නේ ඔයාලක මොකක් හරි article එකක් තියෙනවා නම් එහෙම ඔයාලට පුළුවන් අන්නේ article එක මෙතෙන්ට paste කරලා ඒ article එකේ තියෙන වැරදි ටික හදාගන්න. ඉතින් ඇත්තටම මේ feature එකත් ගොඩක්ම useful කියන්න පුළුවන්. මතක් කරගන්න ඕනේ මෙන්න මේ software එක paid software එකක්. ඒ කියන්නේ අපිට මේකට ගාණක් ගෙවලා තමයි ගන්න ඕනේ. ඉතින් එක වීඩියෝ එකක් හදන්න සාමාන්‍යයෙන් coins 10ක් වගේ ගන්නවා. ඉතින් මෙතෙන්දි coins තමයි ඔයාලට ගන්න ඕනේ. ඉතින් මේකට මේගොල්ලෝ එක එක packages කීපයක් හඳුන්වලා දීලා තියෙනවා. ඔයාලට ගැලපෙනවා නම් විතරක් මේ software එක buy කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ කලින් නම් free දුන්නා. හැබැයි ඒක දෙන්නේ නැද්ද කොහොමද දන්න. ඉතින් ඔයාලට ගැලපෙනවා කියලා හිතෙනවා නම් වැදගත් කියලා හිතෙනවා නම් මේ software එක ඔයාලට download කරගන්න පුළුවන්. ඉතින් මම පහළ description එකේ වගේම comment section එකේ මේ software එකේ link එක pin කරලා තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාලට පුළුවන් මෙන්න මේ software එක download කරගන්න. ඉතින් මේ software ගොඩක්ම වැදගත් වෙන්නේ අපේ entertainment experience එකට. මොකද entertainment experience ගන්න මේ software එක ඇත්තටම හොඳයි. ඉතින් මම හිතනවා ඔයාලට මෙන්න මේ software එක සම්බන්ධයෙන් ගොඩක් හොඳ idea එකක් එන්නේ නැති කියලා. ඉතින් මම මේක ස්පොන්සර් වීඩියෝ එකක් වුණාට මේකේ හොඳ විතරක් නෙමෙයි ඔයාලට කිව්වා. මම මේකේ හැමදේම ඔයාලට කිව්වා. මොකද මේ software එක පාවිච්චි කරනවා නම් මේ හැමදේම ඔයා දැනගන්න ඕනේ. ඉතින් එහෙනම් වීඩියෝ එකට කැමතිද like එකක් දාන්න. ඔයාගේ යාළුවන්ට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් share කරන්න. ඒ වගේම අපේ channel එක කතා කරන්නේ මේ videos නෙමෙයි mainly අපි කතා කරන්නේ smartphone සම්බන්ධයෙන්. ඉතින් ආ channel එකට ගියොත් එමු අපේ channel එකේ කරලා තියෙන videos මොන වගේ videos ද කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අන්නේත් මතක් කරා වගේ මෙන්න අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.